සුබ උදෑසනක් වේවා ඔයාලා හැමදෙනාටම. ඉතින් ඔන්න විශ්ව ආකර්ෂණ නීතිය හා සම්බන්ධව තියෙන තවත් වීඩියෝ එකක් අරගෙන තමයි අදත් උදේම මම ඔයාලව හම්බ වෙන්න ආවේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නම් මොකද්ද මේ විශ්ව ආකර්ෂණ නීතියෙන් තමන්ගේ හීන හැබෑ කරගන්න තියෙන රහස් වට්ටෝරුව මොකද්ද කියලා. ඉතින් මේක ඇත්තටම රහසක් නෙමෙයි, මේක හැමතැනම තියෙනවා. ඔයාලා මේ වෙනකොට දන්නවත් ඇති. හැබැයි මේක අනිවාර්යයෙන්ම දැනගෙන හිටියා කියලා වැඩක් නැහැ. ඔයාලා මේක ක්‍රියාත්මක කරන්න ඕනේ. මොකද මේක දැනගෙන මේ විදිහට ක්‍රියාත්මක වුණාම මගේ ජීවිතේත් මම ගොඩාක් දේවල් මගේ ජීවිතේට මම ලබාගෙන තියෙනවා. ඉතින් මේ දේ හරිම වැදගත්. මේක පුදුම වටින අදහසක්. මේක Tamanට දරුවෝ ඉන්නවා නම් ඒ හැමෝටම මේක පුංචි කාලේ ඉඳලම පුරුදු කරන්න. මේ ස්වභාව දහමේ නීතිය තමයි මේ අපේ ජීවිතේ ජීවත් කරවන්නේ. මෙතන අමුතු නියාමයක්වත් අමුතු මැජික් එකක්වත් නැහැ. මේ ස්වභාව දහම තමයි අපිව නිර්මාණය කරලා අපේ ජීවිතේ මේ විදිහට ගලාගෙන යන්න අපිට ඉඩ සලස්සලා තියෙන්නේ. ඉතින් මේ ස්වභාව දහමට අනුව මේ නීතියට අනුව ජීවත් වෙනකොට මෙන්න මේ රහස් වට්ටෝරුවක් තියෙනවා. ඒ එනර්ජි එක, අදාළ වයිබ්‍රේෂන් එක අපේ තුළ ක්‍රියාත්මක කරගන්න රහස් වට්ටෝරුවක් තියෙනවා. අන්න ඒක ගැන තමයි මේ අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මොකද්ද මේ රහස් වට්ටෝරුව? රහස් වට්ටෝරුව තමයි ඔයා හිතන්න ඔයාට හීනයක් තියෙනවා. ඔයාට ගෝල් එකක් තියෙනවා. ඔයාට ළඟා වෙන්න ඕනේ අරමුණක් තියෙනවා. ඉතින් මේ අරමුණට යන පාර තමයි අපි මේ විශ්ව ආකර්ෂණ නීතිය හරහා මේ පාරේදී තමයි අපි සහනයක් ප්‍රාර්ථනා කරන්නේ. මට මේ බාධක අයින් කරන්න, මට මේ දේවල් ළඟා කරලා දෙන්න, මට මෙන්න මෙතෙන් යන්න ඕනේ. ඉතින් ඔය හීනෙට අදාළ පාර තමයි අපි මේ විශ්ව ආකර්ෂණ නීතිය හරහා කපා ගන්න හදන්නේ. ඉතින් එතනදී මෙන්න මේ මම කියන කාරණා තුන හොඳට මතක තියාගන්න. තමන්ගේ මයින්ඩ් සෙට් එක. ඒ කියන්නේ තමන් අරමුණක් හදාගත්තට පස්සේ, තමන් ගෝල් එකක් හදාගත්තට පස්සේ තමන් ඒ ගෝල් එක කවදාකවත් වෙනස් කරන්න එපා. ගෝල් එක වෙනස් කරන්න එපා. හැබැයි ගෝල් එකට යන පාර ඔයාට වෙනස් කරන්න පුළුවන්. ඔයා මේ පාරේ ගිහින් ඒක හරියන්නේ නැත්නම් ඔයා දෙවෙනි පාර හොයාගෙන ඔයාගේ ගෝල් එකට යන්න ඕනේ මානසික මට්ටම ඔයා හදා ගන්න ඕනේ. මොනම බාධකයක් ආවත් තමන්ගේ ගෝල් එක වෙනස් කරගන්න නැහැ කියන දැඩි තීරණේ ඔයා ඉන්න ඕනේ. අන්න ඒ මානසික මට්ටම ඔයා හදා ගන්න ඕනේ. දෙවෙනි කාරණාව තමයි කන්සිස්ටන්සි කියන එක. ඒ කියන්නේ එකම වැඩේට තමන්ගේ ගෝල් එකට යන්න තමන් කරන වැඩේ. ඒක non stop. ඒ කියන්නේ ඔයා වැරදි කියන්නේ ඔයාට වැරදි 1000ක් ආවත් ඔයා 1001 ඔයාට හරියනවා කියලා හිතලා ඒ දේ ඔයා කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ ගෝල් එකට යනකොට ඔයා ඒ සඳහා කරන වැඩේ මොන බාධකයක් ආවත් නවත්තන්න නැතුව ඒක එක දිගටම කරගෙන යන එක. තුන්වෙනි කාරණාව තමයි ෆෝකස් එක. ඒ කියන්නේ ඔයාගේ අරමුණට ඔයාගේ තියෙන අවධානය. ඔයා වෙන දේවල් වලට ෆෝකස් කරලා වෙන දේවල් කරන්න හැදුවොත් ඔයාට වෙන්නේ ඔයාගේ හීනෙට ඔයා යන්න ගත කරන කාලය වැඩි වෙනවා. එතකොට මෙන්න මේ මයින්ඩ් සෙට් එක හදාගෙන ඔයාගේ අවධානය එක දිගටම තියාගෙන ඔයාට ඒ අදාළ ගෝල් එකට තියෙන වැඩේ නිරත වෙලා ඉන්න එක. එකම දිගට නිරත වෙලා ඉන්න එකෙන් ඔයාගේ හීනය ඔයා තුළට ළඟා කරගන්න පුළුවන් වයිබ්‍රේෂන් එක ඔයා තුළ නිර්මාණය කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වයිබ්‍රේෂන් එක ඔයා තුළ නිර්මාණය වුණාට පස්සේ, ඒ ශක්තිය ඔයා තුළ නිර්මාණය වුණාට පස්සේ ඔයා නිකම්ම ඔයාට අදාළ දේවල් ආකර්ෂණය කරගන්නවා. ඉතින් මෙන්න මේක තමයි මේ රහස් වට්ටෝරුව. මේක තමයි සීක්‍රට් රෙසිපි එක. ඔන්න ඒ රෙසිපි එකෙන් මේ කෑම හදලා ඔයත් කාලා බලන්න. ඉතින් මේ විශ්වයේ තියෙන සියලු ආශිර්වාදයන් නොමදව ලැබෙන්න කියලා හරිම ආදරෙන් මම ප්‍රාර්ථනා කරනවා. හෙටත් හම්බ වෙමු.